Gotta go home කියලා පටන් ගමුද වැඩේ යමු traveling එක එනවා. ඉතින් කොහොමද මාමේ ජීවිතේ කොහොමද බිස්නස් එකේ ජීවිතේ නම් ඉතින් අන්තිමයි මම අද දවසටම වික්කේ තැඹිලි ගෙඩිය ඇත්තම කියනවා නම් මම දැන් වහ කන්න හිතීලා තියෙන්නේ සුබ දවසක් වේවා යාළුවනේ I+ YouTube channel එකත් එක්ක තමයි ඔබ මේ දැන් එකතු වෙලා ඉන්නේ. ඉතින් කොහොමද යාළුවනේ? කොහොමද කියලා අහන්නත් බැරි වකවානුවක් තමයි දැන්. නමුත් විශේෂ දෙයක් කතා කරන්න තමයි අද ආවේ. ඇත්තටම කිව්වොත් උදාහරණයක් විදිහට කියන්නේ නැතුව කෙලින්ම කියන්නම් බයිසිකලයක් ගැන. අපි එදිනදා ජීවිතේ අපි වෙනද වැඩ කටයුතු කරගන්නවා මෝටර් සයිකලෙන්, ත්‍රී වීලෙන්, වාහනෙන්, ලොරියෙන්, ඒ වගේම කරගන්න පුළුවන් උපරිම තැන්වල වැඩ කටයුතු කරගන්න පුළුවන් දායක වෙන සෑම වාහනයකින්ම වැඩ කටයුතු කරගන්න වකවානුවක තෙල් පෝලිං වල දැවෙන ප්‍රශ්නත් එක්කලා බලනකොට එදිනෙදා කරගත්තු ඒ වැඩ කටයුතු කොහොමද අපි බයිසිකලයක් මාර්ගෙන් මේ වැඩ කටයුතු කරගන්නේ කියලා අපි අද බලන්න තමයි මෙතනට ලැබිලා ඉන්නේ. ඉතින් යාළුවනේ ඉතින් ඉලෙක්ට්‍රික් බයිසිකලයක් ගැන තමයි පොඩි වචන කීපයක් කතා කරන්නේ. මේක ඇත්තටම කිව්වොත් මේක පුදුම අත්දැකීමක්. මමත් පළවෙනි වතාවට තමයි මේ ඉලෙක්ට්‍රික් බයිසිකලේ අද පැදලා බලන්නේ. ඉතින් මේ ගැන travel කරලා අතරතුරේදී මේ ගැන වැඩි විස්තරයක් කියන්න එන යාළුවනේ gotta go home කියලා පටන් ගමුද වැඩේ යමු traveling එක එනවා. travel එක යන වෙලාවෙදී ඉතින් හම්බුණා මගේ හොඳම යාළුවෙක් ඉතින් දිල්ෂාන්. ඉතින් මම දෙනවා මේ අත්දැකීම එයාට බෙදා ගන්න එක. මොකද මේක අලුත්ම අත්දැකීමක් මේ ඉලෙක්ට්‍රික් බයිසිකලේ පිළිබඳව බලමු. එයාත් පැදලා කියන්නේ පොඩි විස්තරයක්. පදිල පැදලා බලමු කියන්නේ.
බයිසිකලේ කොහොමද පහසුව ඇත්තටම ඔයාලට දැනෙන්නේ නැති බයිසිකලේ පැදලා එනකොට කොහොමද ඉතින් අනිවාර්යෙන් ඇත්තටම සුපිරිම වැඩක්. නයිස් එක්ස්පීරියන්ස් එකක්. ඒක මේ බයික් ස්පීඩ් එකත් හොඳයි. දැන් තියෙන රටේ තියෙන ප්‍රශ්නෙත් එක්ක මේ වගේ බයික් එකක් මේ වගේ දෙයක් ඇත්තටම හොඳයි මේ කාලේ හැටියට. අනිවාර්යෙන් හොඳ දෙයක්. එතකොට ඔයාලට දැනෙන්නේ නැතිනේ බයිසිකලේ පදිනකොට කොහොමද පහසු දැන් අපි වටේ පදිනකොට අනිත් වටේ තුල අපිට දෙන බයික් එකේ සපෝට් එක. සපෝට් එක. ඒකට ඒ සපෝට් එකත් එක්ක මේක කන්දක් නැගනකොට මොන වගේ තියෙන්නේ? ඇත්තම හරි පවස් ලොකු දෙයක් ලොකුට මාංශ වෙන දෙයක් නෑ. පොඩි මේ මානසිකින් ලොකු එනර්ජි එකක් ගන්න පුළුවන් මේක. තරම හරි සන්තෝෂයි මේ වෙලාවේ වචන පිළිබඳ හේතුව ඒ කියන්නේ අපිට මේ වෙලාවේ රටේ පවතින තත්ත්වෙත් එක්කලා බයිසිකලයක් කියන එක තුල මේ වගේ බයිසිකලයක් කොයි වගේ දැනෙන්නද මිනිස්සෙට? ඇත්තට මේ කාලේ හැටියට වටිනම දෙයක්. අත්‍යවශ්‍යම දෙයක්. කාට හරි පාවිච්චි කරන කෙනෙකුට ඕනම දෙයක් මේක. සන්තෝෂයි ඇත්තට මේ වෙලාවේ අපිට වචනයක් බෙදාගත්තා. අපි හම්බෙමු අනිවාර්යයෙන්. හරි. right thank you. right. එහෙනම් කන්ද නගන්න තමයි දැන් යන්නේ. ඔයගලන්ට පේනවනේ කන්ද කොහොමද කියලා. කන්ද නැගලා අනිවාර්යයෙන්ම කියනවා කොහොමද මේ බයිසිකලේ තියෙන පාසුව කියලා. right. එහෙනම් යන් අපි කන්ද නගින්න බලමු. මාමා කපමුද තැඹිලි ගෙඩියක්? ඉතින් කොහොමද මාමේ ජීවිතේ කොහොමද බිස්නස් එකේ? ජීවිතේ නම් ඉතින් අන්තිමයි. මම අද දවසටම වික්කේ තැඹිලි ගෙඩිය. ඇත්තම කියනවා නම් මම දැන් වහ කන්න හිතීලා තියෙන්නේ. ඇත්තෙන්ම කියනවා නම්. ඒ මොකද තැඹිලි ගෙඩි වෙනදා තැඹිලි ගෙඩි 50ක් 60ක් විකුණනවා මං දැන් තැඹිලි ගෙඩි දෙකකට වඩා විකුණ ගන්න බෑ මට දවසටම. ඒ මොකද්ද කරන්නේ? මේ තියෙන රටේ තත්ත්වය හැටියට වාහන නැහැ පාරේ. එතනින් ගියාම මිනිස්සු නැහැ. ඉතින් මට වෙළඳාමක් කරගන්න නැහැ. මමයි අක්කයි දෙන්නම බඩගින්නේ වේලක් කර වේලක් කන්නේ. ඔන්න ඇත්ත කතාව. මම බොරු කියලා නෙවෙයි. වේලක් කර වේලක් කනවා තැඹිලි ගෙඩි 10ක් විකුණ ගන්න බෑ. ඔන්න කොටින් ජීවිතේ හරි පුදුමාකාර දේවල් තමයි එදිනදා අපි හම්බෙන අපේ රටේ අපේ ළඟම අසල්වැසියන්ගෙන් ළඟම ගමින් හැමෝගෙම අහන්න ලැබෙන්නේ බොහොම දුකදායි හරියට තව කෙනෙක්ට කියන්න බැරි තරම් වේදනාත්මක සිතුවිලි. ඉතින් හරි දුකයි. ඉතින් මේවා අහගෙන රටේ මිනිස්සුන්ට මේවා පෙන්න ජීවිතේ විනෝදයක් ලබනව නෙවෙයි. මේක තමයි ඇත්ත తත්ත්වය. මේ ඇත්ත తත්ත්වේ මොන විදිහටද මිනිස්සුත් එක්ක බෙදාගන්න කියන මානසිකත්වයක් තමයි මෙතන තියෙන්නේ. ඇත්තටම පේනවනේ මේ තැඹිලි ගෙඩියක් බීලා තැඹිලි ගෙඩි 10ක් විකුණපු මේ අපේ
සහෘද අසල්වැසියෝ අද වෙනකොට තැඹිලි ගෙඩි දෙකක් තමයි දවසට විකුණ ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් දුකයි පේනවා ඇති පාරේ කොවිතරම් දුරට වාහන ගිය පාරක්ද මේක. ඉතින් මේ පාරේ අද අපිට දකින්න හම්බෙන්නේ බොහොම දුක දැනක්. ඉතින් මේක මේ අපේ මොරගල්ල පුරවරේ සංචාරක පුරවරේ කොතරම් දුරට සංචාරකයෝ ආපු පුරවරයක්ද කියන එක අපේ ජනතාව අපේ අසල්වැසියෝ යාළු මිත්‍රයෝ හැමෝම දන්නවා ඉතින්. අපටත් පේනවා ඇතිනේ ඉතින් මේ තැඹිලි වෙළඳාම මේ වෙනකොට දවසට දෙකක් කියන්නේ කොතරම් දුරට වැටිලාද? සුද්දෙක් ඇවිල්ලා තැඹිලි ගෙඩියක් බොනකොට කොච්චරම් දුරට කතා බහ කරලා ඔව් ඒක ඇත්ත. එදා මිනිස්සු විකුණපු මම විකුණපු ආකාරය කොටින්ම කිව්වොතින් මම මේ ගෙයි ඔක්කොම වැඩ කරේ මම තැඹිලි විකුණා. ඔන්න ඇත්ත කතාව. ඒ ජනතාවට මේ සංචාරක පුරවරේ තැඹිලි විකුණලා යම්කිසි විදිහට ජීවිතේ ගැට ගහගත්තු ඒ පවුල අද වෙනකොට තැඹිලි ගෙඩි දෙකක්වත් විකුණ ගන්න බැරි තරම් අසරණ වෙලා කියනකොට අපි කොතරම් දුරට ජීවිතේ වැටිලාද ඉන්න කියන එක තවත් පෙන්වන්න උදාහරණ නැහැ. ඉතින් මේ ට්‍රැවල් කරනකොට මේ බලාපොරොත්තුව තියෙන්නේ තව කෙනෙක්ගේ දුකක් කියන එක නෙවෙයි. මේ දුක මාත් විඳිනවා ජීවිතේ. ඒ දුක විඳින ගමන් ඒ දුක බෙදා ගන්නවා මේ අපේ නෑදෑ හිතමිතුරෝ සහෘද යාළුවෝ හැමෝත් එක්කම. ඉතින් තැඹිලි ගෙඩියක් බීලා ඇත්තරම් බිව්වේ කාලෙකින් බිව්වේ නැහැ තැඹිලි ගෙඩියක්. ඉතින් ඒ නිසා ඒ තැඹිලි ගෙඩිය බොන අතරතුරේ මේක ආඹු සිදුවීමක්. මේ සිදුවීම තුළ අපේ යාළුවෝ දැනගන්නේ කොයිතරම් දුරට අපේ ජීවිතේ කොතනද අපි ඉන්නේ කියලා. ඉතින් ට්‍රැවල් කරපු මේ බයිසිකලේ අද වෙනකොට කොතරම් දුරට සැහැල්ලුවක්ද කියන එක මට නම් දැනෙනවා. ඉතින් මා මේ සන්තෝෂයි වචනයක් කතා කරන්න ලැබීම ගැන ඔයත් එක්ක. ඉතින් සන්තෝෂයි කියන්නේ සන්තෝෂය ඇත්තම කියනවා නම් සන්තෝෂයක් නැහැ. කොටින්ම කිව්ව සන්තෝෂයක් නැහැ. එදා ජීවත් වෙන්න කොච්චර අමාරු තත්වයකින්ද අපි ඉන්නේ. මේ ආණ්ඩුවේ තියෙන වරද තමයි මුල්ම හේතුව. වෙන මොකක්වත් නෙවෙයි ආණ්ඩුවේ තියෙන වරද හින්දා තමයි පාරේ මිනිස්සු යන්නේ නැහැ. අපිට තැඹිලි ගෙඩියක් විකුණ ගන්න නැහැ. වාහනයක් පාරේ නැහැ. ඉතින් අපි කොහොමද මේ දේවල් කරන්නේ? ඇත්තටම මම දැන් මේ තියෙන තත්ත්ව වෙනස් කරන්න මේ සිස්ටම් එක චේන්ජ් කරන්න මාම වගේ අත්දැකීම් තියෙන වැඩිහිටියෙක් විදිහට මාමට මොන වගේ අදහසක්ද කියන්නේ? මට නම් කියන්න මොනවා කරන්න මේ ආණ්ඩුව අයින් කරන්න ඕන. මේ ආණ්ඩුව අයින් කරලා නැවත අලුතෙන් බිහි කරොතින් මේ රටේ මේ ප්‍රශ්න හුඟක් විසඳෙනවා. ඉතින් අපිටත් පුළුවන් එතකොට දෙයියනේ කියලා 54ක් හොයාගන්න. අයියාරේ රටේ හැමෝගෙන් බලාපොරොත්තු තමයි මේ සිස්ටම් චේන්ජ් එක. ඉතින් අපි නම් ට්‍රැවල් කරනවා තැඹිලි ගෙඩිය බීලා ඉවරයි දැන්. දැන් මම යනවා එහෙනම් ඊළඟ ගමනට. එහෙනම් අපි යන ගමන් කතා කරමු කොහොමද මේ බයිසිකලේ කොහොමද තොරතුරු කියලා. යා. දැන් ට්‍රැවල් එකේ අපි දැන් අතරම අත්දැකීමක් ගත්ත බයිසිකලේ. ඉතින් බයිසිකලේ මම ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම මේ වෙලාවේ සෑම කෙනෙක්ටම පුළුවන් නම් තමුගේ ගෙදරට මේ වගේ බයිසිකලයක් ගන්න කියලා. ඇත්තටම වටිනවා. හේතුව හරි සැහැල්ලුවෙන් තමයි ඉතින් ගමන නිමා කරන්න ඇස්තිලා ඉන්නේ මම. ගමන යන අතරතුරේ තිබ්බ සැහැල්ලුව මට මේ ගමන අවසානයේ පවා තියෙනවා. ඉතින් මේ වෙලාවේ මේ බයිසිකලේ වටිනාකම ඇත්තටම ඕගොල්ලෝ අනිවාර්යෙන් පදිනට ඕගොල්ලොන්ට තේරෙයි. එච්චර මේකේ බයිසිකලයක් කියනකොට මට අත්දැකීමක් තියනවා. එන යාළුවනේ අපි බලමු කොහොමද බයිසිකලේ ඇක්සිලරේට් කරලා අපි යන්නේ කියලා. ඉතින් එන මුලින්ම කරන් තින්නේ මෙච්චරයි. බලන්නකෝ. මුලින් මේ ස්විච් එක දාලා අපි ඔන් කරගන්නවා. හරිද? ඊට පස්සේ අපි මෙතනින් මේකත් ඔන් කරගන්නවා. එන්න මෙහෙම. ඔබන් ඊට පස්සේ මේක ඔන් වෙනවා. ඊට පස්සේ අපිට පෙන්නනවා මේකේ බැටරි කීයක් තියෙනවද කියලා. මම මෙච්චරලා පැද්ද හින්දා දැන් බැටරි කණු ටිකක් තියෙනවා. ඊට පස්සේ අපිට කරන් තියෙන්නේ මේක මෙහෙම අල්ලලා ඇක්සිලරේට් කරන්න. ඇක්සිලරේට් කරාම දැන් පේනවා ඉතින් යන විදිහ. මේ කියනවා මොන බයිසිකලේ වගේ තමයි. මේ ඔක්කොම බැටරියෙන් තමයි වෙන්නේ. ඉතින් මම වටයක් පැදලා පෙන්නන්නම්. මේකේ තියෙන පාසුව මම පාසුව ගැන කී ගියා. දැන් තමයි හරිම පාසුව තියෙන්නේ. මෙච්චරලා මම පැද්දේ බයිසිකලේ පැදලා මගේ විනෝදේ මම ගත්තා. දැන් පෙන්නන්නම් මේ ඇක්සෙට් බයිසිකලේ කොච්චර වටිනාකමක් තියෙනවද කියලා. හරි නම් බලමු පැදලා. දැන් මම පදින්නේ ඇක්සෙට් එකලා යන්නේ.
එන යාළුවනේ ට්‍රැවල් කරලා මම හොඳ අත්දැකීමක් ගත්තා. ඉතින් ට්‍රැවල් එකේ අවසානයේදී මේ බයිසිකලේ කොච්චරම් දුර පාසුවක්ද කියන එක මම හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා ඇත්තටම. මම මුලදී යනකොට නම් මම පාගගෙන තමයි ගියේ. ඊට පස්සේ මම එනකොට මම මේක ඇක්සෙප්ට් කරගෙන ආවේ. ඉතින් මම මේ දෙකේ වෙනස මොන වගේද කියලා මම දැන් හොඳටම තේරුම් අරන් ඉන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕන මේ බැටරිය charge කරලා පස්සේ පැය 3ක් විතර බැටරිය charge කරගන්න ඕන. බැටරිය charge කරලා අපි හිතමුකෝ බයිසිකලේ පා ගන්න නැතුව ඇක්සෙප්ට් කරලා විතරක් අපි යනවා කියලා. අපිට එහෙම වුණොත් කිලෝමීටර් 40ක් 45ක් අතර ප්‍රමාණයක් මේ බැටරිය උපරිම charge එකෙන් යන්න පුළුවන්. ඊට අමතරව පාගන ගමන් අපි ඇක්සෙප්ට් කරලා අපේ ගමන අපි පහසු කරගත්තොත් කිලෝමීටර් 70ක් 80ක් අතර ප්‍රමාණයකට යන්න පුළුවන් කියලා මගේ ලොකු විශ්වාසයක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ රටේ පවතින තත්ත්වෙත් එක්කලා මේ වකවානුවේ මේ වගේ බයිසිකලයක් ගැන ඉලෙක්ට්‍රික් බයිසිකලයක් ගැන ඇත්තටම අද අපේ යාළුවන්ට ඇත්තටම ගොඩක් වටින දෙයක් කියන එක අමතක කරන්න හොඳ නැහැ. ඉතින් ඇත්තටම මේ ගොඩක් වටිනා කියන දෙයක් ඇත්තටම මේ වෙලාවේ මේ වගේ වකවානුවක ඉතින් ඇත්තටම මම නම් ඇත්තටම මේ බයිසිකලේ පහසුයි මට දැනුණා. ඉතින් එදිනදා වැඩ කටයුතු කරගන්න මගේ යාළුවන්ටත් පුළුවන් වේවි කියලා මම අනිවාර්යයෙන් මතක් කරනවා. එන යාළුවනේ i+ YouTube channel එකේ තවත් අපි අලුත් වැඩකින් හම්බෙන බලාපොරොත්තුෙන් අදට අපි සමු ගන්නවා. ඒ වගේම අමතක කරන්න එපා i+ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. මොකද අපේ එන අලුත්ම වීඩියෝ ඔයගොල්ලෝ නරඹන්න ලේසියක් වේ පාස්වර්ක් වේ. එහෙනම් යාළුවනේ අදට සමු ගන්න අතරතුරේ ගිහින් එන්නම්. ඒ වගේම අමතක කරන්න එපා go home